Foods Lanka කෑමලෑස්ති නාලිකාවට ඔන්න ආයෙත් ඔබව ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා. අපි Foods Lanka නාලිකාවෙන් ඔබට ගෙන එන්නේ කෑම වට්ටෝරු සහ කෑමවලට අවශ්‍ය කරන recipes පිළිබඳව කියන එකත් හොඳින් මතක තියාගන්න. තාමත් අපිව subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා පල්ලෙහාදී subscribe button එක ඔබන්න. ඊට පස්සේ ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all කියන notification එක on කරගන්න. එතකොට අපි ඊළඟට දාන වීඩියෝ එක වැටුණ සැනින් ඔබට නරඹන්න පුළුවන්කම තියෙනවා. අද දවස් අපි සූදානම් වෙනවා. දැන් ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් තියෙනවා චිකන් කරියක් හරියට රසට හදාගන්න ක්‍රමය. ගොඩක් කට්ටිය එක එක විදි වලට හැදුවට සමහර කට්ටිය ආසයි චිකන් කරියක් වෙනම රසකට හදාගන්න. හොඳයි අපි බලමු මේ ක්‍රමයට චිකන් කරියක් හැදුවොත් කොහොමද තියෙයිද කියලා. සාමාන්‍යයෙන් ඉතින් ගෙවල් වල තියෙන විශේෂ අවස්ථාවලදීත් වෙන වෙන මස් ಜಾති නොහැදුවා. අපේ කට්ටියට මේ කුකුල් මස් කියන්නේ හදන්න අමතක නොවෙන්නම කෑමක්. ඉතින් මෙහෙම හදන කුකුල් මස් ව්‍යංජනේ කුකුල් මස් කරි එක හදන්න පුළුවන් එක එක විදි තියෙනවා කියලා ඔයා දන්නවා ඇතිනේ. සමහරක් විට ඒක කරියක් විදියට, එහෙමත් නැත්නම් ව්‍යංජනයක් විදියට, එහෙමත් නැත්නම් එක එක සමහරක් වෙලාවට ඩෙවිල් එකක් විදියට මේ විදිහට හදාගන්න පුළුවන්කම ඔයා දැනටමත් දන්නවා. දැන් මේ කියලා දෙන්න යන්නේ වෙනස් රසයකින් තක්කාලි එහෙම දාලා රසම රසට කුකුල් මස් කරියක් හදාගන්නේ කොහොමද කියලා පෙන්නන්න. හරි බලන්නකෝ එහෙනම් හදන්නේ කොහොමද කියලා. අපි මුලින්ම සූදානම් මේකට අවශ්‍ය දේවල් පිළිබඳව කතා කරන්නට. මුලින්ම කටු ඉවත් කරගත් කුකුල් මස් පපු කොටස. අපි කියන chicken breast එක කියලා. මේ වගේ කොටස් 4ක් විතර අවශ්‍ය කරනවා. ඊළඟට කහ කුඩු මේස හැඳි එකක්, මිරිස් කුඩු මේස හැඳි එකක්, සුදුරු කුඩු මේස හැඳි එකක්, ගරම් මසාලා මේස හැඳි එකක්, ගාගත් ඉඟුරු මේස හැඳි භාගයක්, විනාකිරි මේස හැඳි දෙකක්, පොල් තෙල් පොඩ්ඩක්, කපාගත් මිරිස් කරල් එකක්, පොඩියට කපාගත්ත තක්කාලි ග්‍රෑම් 400ක්, ලුණු පොඩ්ඩක්, ගම්මිරිස් කුඩු පොඩ්ඩක්, කපාගත්ත කොත්තමල්ලි කොළ මේස හැඳි දෙකක් සහ වතුර මිලිලීටර් 100ක්. අමතක කරන්න එපා මං කිව්වර කටු ඉවත් කරගත්ත කුකුල් මස් බ්‍රෙස්ට් එකේ කොටසෙන් අවශ්‍ය කරනවා කියලා. ඔබට කොටස් 4ක්ම අවශ්‍ය කරන්නේ නැහැ මේ වෙලාවට. ඔබට අවශ්‍ය ප්‍රමාණය මෙහිදී යොදා ගන්න පුළුවන් කියන එක අමතක කරන්න එපා. අපි සූදානම් දැන් සාදා ගන්න ආකාරය පිළිබඳව ඔබට අදහස් ප්‍රකාශ කරන්න. මුලින්ම මේ කුකුල් මස් ටික අරගෙන කොටු හැඩවලට කපා ගන්න. ඊළඟට කපාගත්ත කුකුල් මස් වලට කහ කුඩු, මිරිස් කුඩු, සූදුරු, ගරම් මසාලා, ඉඟුරු, විනාකිරි දාලා හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ භාජනයකට තෙල් දාලා හොඳින් රත් කරගන්න. තෙල් ටික රත් වෙගෙන එනකොට මස් ටික ඒකට දාලා පොඩ්ඩක් තෙලේ උයා ගන්න ඕනේ. කුකුල් මස් ටිකක් දුඹුරු පාට වෙනකන් ලිපේ තියාගන්න අමතක කරන්න එපා. ඊළඟට ඒකට කපාගත්ත මිරිස්, තක්කාලි, ලුණු, ගම්මිරිස් එක වතුර ටිකකුත් එකතු කරලා මේ මිශ්‍රණය පොඩ්ඩක් උතුරන ගානට එනකන් ලිපේ තියාගන්න. පොඩ්ඩක් කීවට පැයක් විතර මේක ලිපේ තියාගන්න ඕනේ. මොකද මිශ්‍රණය හොඳට උකුණාම තමයි මේකේ රස. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩු කරන්නත් අමතක කරන්න එපා. ලිපේ ගින්දර වැඩියෙන් තිබුණොත් සමහරක් විට මේ උකු ගතිය එන එකත් නැති වෙන්න පුළුවන්. රසත් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් වැඩියෙන් ලිපේ ගින්දර තිබුණොත්. පැයකට පස්සේ කුකුල් මාස් ටික ලිපෙන් බාලා කොත්තමල්ලි කොළ ටිකක් උඩින් ඉහගෙන පොඩ්ඩක් සරසගෙන කෑම මේසට යවන්න. එච්චරයි. බලන්න හරිම සරලයිනේ. ඔබගේ උත්සව අවස්ථාවක්. එතකොට ඔබගේ ඥාතියෙක් නැත්නම් පවුලේ කෙනෙක් හිතවතෙක් ඔබේ ගෙදරට එනකොට ඔබට ඉතාමත් මේ ඉක්මනින් හදන්න පුළුවන් ඔබ ආසම කරන කුකුල් මස් කරියක් හැටියට රසවත් විදිහට පිළිගන්න ක්‍රමයක් තමයි අද ඔබට අපි මේ ආකාරයෙන් ගෙනල්ලා දුන්නේ. මේ වට්ටෝරුව අපි තෝරගන්නේ අන්තර්ජාලය ඇසුරෙන් වගේම අපිට ඉදිරිපත් වෙන වට්ටෝරුව ඇසුරෙන්. අලුත්ම මෙවැනි වීඩියෝස් දාපු ගමන් බලන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔබට රසබර දවසක්.